නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස තෙරුවන් සරණයි හැමදෙනාටම. අද අපිට කතා කරන්න තියෙන්නේ චුල්ලන්තර දුකයේ කේනිචි විඤ්ඤයා ධම්මා කේනිචි නවිඤ්ඤයා ධම්මා කියනවා මෙන්න මේ පදය. ඒතර චුල්ලන්තර දුකේ අවසානම පදය තමයි මේ කේනිචි විඤ්ඤය දුකය. ඒතර මොකද්ද මේ කේනිචි විඤ්ඤයා ධම්මා කේනිචි නවිඤ්ඤයා ධම්මා කියලා භාග්‍යතුන් වහන්සේ මෙතනදී අපිට දේශනා කරන්නේ. ඒතර බුදුරජාණන් වහන්සේ මේ චිත්ත ප්‍රවෘත්ති නැත්නම් මේ නාම රූපාදී ධර්මයන් තුල ඇතම් විඥානයකින් දත යුතු ඇතම් විඥානයකින් නොදත යුතු ධර්ම මොනවද කියන එක මෙතනදී පෙන්නනවා. යම් ධර්මයක් අරගෙන ඒ ධර්මයේ මොන මෙන්න මේක දැනගන්න වෙන්නේ මේ හිතෙන් විතරයි. ඒතර මේ හිතෙන් මොකක්ද දැනගන්නේ මේ හිතෙන් මොනවද නොදැනගන්නේ මෙන්න මේ කියන විදිහට මේ චිත්ත සහ චෛතසික රූප කියන ධර්මයන්ගේ ස්වභාවය මත මේ ධර්මයන් වෙන් කරලා බෙදනවා මේ කේනිචි විඤ්ඤයා ධම්මා කේනිචි නවිඤ්ඤයා ධම්මා කියනවා මෙන්න මේ පදේදී. මේකෙදි තියෙන අපිට දැනෙන අපිට භාග්‍යතුන් වහන්සේ පෙන්වන්න හදන්නේ මොකක්ද? පෙතරදී මතු කරලා දෙන්න හදන්නේ මේ අපේ දැන් අපිට හිතෙනවානේ අපි මේ රූප, ශබ්ද, ගන්ධ, රස නැත්නම් මේ සම්මුති ලෝකයේ පරිශීලනය කරනකොට අපිට හැමතිස්සෙම දැනෙන දෙයක් තමයි මම දකිනවා, මම බලනවා, මම විඳිනවා මෙන්න මේ වගේ ස්වභාවයක්. ඒතර මෙන්න මේ ස්වභාව ධර්මයන් පිළිබඳ මෙව කොහොමද වෙන්නේ කියන කාරණය. මෙතනම දකින්නේ බලන්නේ කවුද? මෙව නොදකින්නේ නොබලන්නේ කවුද? නොඅසන්නේ කවුද? මෙන්න මේ පිළිබඳව මෙතනදී යම් කිසි හෝඩුවාවක් අපිට භාග්‍යතුන් වහන්සේ ලබලා දෙන්න මහන්සි ගන්නවා. අපි බලමු මොකද්ද මේ කේනිචි විඤ්ඤයා ධම්මා කේනිචි නවිඤ්ඤයා ධම්මා මේ පද දෙකම මුලින්ම කතා කරන්නට ඕනේ. මේ පද දෙකේම අභිධේයාර්ථ සමානයි. ඒ නිසා මේ පද දෙකම එකට අපිට කතා කරන්නත් පුළුවන්. නමුත් මේක යම් මට්ටමකට අපි කතා කරගෙන යද්දි බොහෝ විට තේරෙයි මොකද්ද මේ කියන්නේ කියන කාරණය. ඒ අභිධේයාර්ථ සමානයි. මේ දෙකටම එන්නේ සිත් 89යි චෛසික 52යි අටවිසි රූපයයි නිර්වාණයයි. කියන්නේ කේනිචි විඤ්ඤය කියන පදයෙන් අපි කතා කරත් එන්නේ සිත් 89යි චෛසික 52යි අටවිසි රූපයයි නිර්වාණ ධාතුවයි. කේනිචි නවිඤ්ඤය ධම්ම කියන එකටත් එන්නේ සිත් 89යි චෛසික 52යි අටවිසි රූපයයි නිර්වාණ ධාතුවයි. මේක එකම අභිධේයාර්ථ ටිකක් තමයි තියෙන්නේ. ඒතර මොකද්ද මේ කේනිචි විඤ්ඤයා ධම්ම? ඕක අපි එක පදයේදී අපිට කතා කරන්න පුළුවන්. භාග්‍යතුන් වහන්සේ දේශනා කරන ධම්මසංගණි ප්‍රකරණයේදී යේතේ ධම්මා චක්කු විඤ්ඤයා නතේ ධම්මා සෝත විඤ්ඤය. ඒ කියන්නේ යේතේ ධම්මා චක්කු විඤ්ඤයා. යම් ධර්මයක් තියෙනවා නම් චක්කු විඤ්ඤාණයෙන් දත යුතු. අන්න බලන්නකෝ. ඒතර භාග්‍යතුන් වහන්සේ මෙතනදී අපිට කියලා දෙන්න හදනවා යම් ධර්මයක් වේද චක්කු විඤ්ඤාණයෙන් දත යුතු. එතකොට මොකද චක්කු විඤ්ඤාණයෙන් දත යුතු ධර්මය? අන්න ඒ ධර්ම සෝත විඤ්ඤාණයෙන් නොදත යුතුයි. පද දෙකම එකට මෙතන අපිට කතා කරද්දී ඔක ලේසි ඒකයි. ඒ කියන්නේ චක්කු විඤ්ඤාණයෙන් දත යුතු දේ මොකද? ඒ තමයි රූපායතන. එහෙනම් ඔන්න භාග්‍යතුන් දේශනා කරනවා මේ චක්කු විඤ්ඤාණ කියන ධාතුවට දත යුතු තියෙන්නේ වර්ණ රූපේ පමණයි. එන ඇතම් විඤ්ඤාණයකින් දත යුතුයි. එන වර්ණ රූපය අන චක්කු විඤ්ඤාණයෙන් දත යුතු රූපයක් වෙලා තියෙනවා. ඇතම් විඤ්ඤාණයකින් දත කේනිචි විඤ්ඤය. ඇතම් විඤ්ඤාණයකින් දත යුතු ධර්මයක්. පැහැදිලි ඇති. ඒතර රූපායතනේ දකින්න වෙන්නේ චක්කු විඤ්ඤයයි. අන් හැබැයි ඒක සෝත විඤ්ඤාණයෙන් දකින්න බෑ. එහෙනම් මතක තියාගන්න අන්න යම් දෙයක් වේද චක්කු විඤ්ඤාණයෙන් දත යුතු හැබැයි ඒ ධර්මය සෝත විඤ්ඤාණයෙන් දකින්න බෑ. එහෙනම් බලන්න ඒ චක්කු විඤ්ඤා ඒක තව තියලා ඒ චක්කු විඤ්ඤාණයෙන් දත යුතු දේ ගහන විඤ්ඤාණයෙන් දකින්නත් බෑ. ජීවා විඤ්ඤාණයෙන් දකින්නත් බෑ. කාය විඤ්ඤාණයෙන් දකින්නත් බෑ. අන්න බලන්න භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා යම් ධර්මයක් වේද චක්කු විඤ්ඤය ඒ ධර්මයේ සෝත විඤ්ඤය වෙන්නෙත් නෑ, ගහන විඤ්ඤය වෙන්නෙත් නෑ, ජීවා විඤ්ඤය වෙන්නෙත් නෑ, කාය විඤ්ඤය වෙන්නෙත් නෑ.
ඒක චක්කු විඤ්ඤාය විතරයි. ධර්මයේ මොකද්ද කියලා අපිට පෙන්වෙන්නේ නැහැ. හැබැයි කේනිච විඤ්ඤාය කියන ධර්මෙදි පෙන්නන මොනවද? ඉතින් සිත 89 චෛසික 50 අටවිසි රූපේ. අතර මේකේ රූපායතන ආදී ධර්ම තියෙනවා දැන්. අපි ඒක අර දැන් පරමාර්ථ ධර්මයන් පිළිබඳ යම් දැනුමක් තියෙන හින්දා පහසුයි. දැන් හිතනවා යම් ධර්මයක් සෝත විඤ්ඤාය වේද? අන්න සෝත විඤ්ඤාය ධර්මයක් තියෙනවනේ. මොකක්ද සෝත විඤ්ඤාය ධර්මය? ඒ තමයි ශබ්දාරම්මණය. ඒතර සෝත විඤ්ඤාය වූ ධර්මයක් වේද? ඒ ධර්මය අන්න චක්කු විඤ්ඤාය වෙන්නේ නැහැ. ගහන විඤ්ඤාය වෙන්නේත් නැහැ. ජීවා විඤ්ඤාය වෙන්නේත් නැහැ. කාය විඤ්ඤාය වෙන්නේත් නැහැ. ඒක සෝත විඤ්ඤායයි. අන්න යම් ධර්මයක් වේද සෝත විඤ්ඤාය ඒක චක්කු විඤ්ඤාය වෙන්නේත් නැහැ. ගහන විඤ්ඤාය වෙන්නේත් නැහැ. ජීවා විඤ්ඤාය වෙන්නේත් නැහැ. කාය විඤ්ඤාය වෙන්නේත් නැහැ. ඒක චක්කු මේ සෝත විඤ්ඤායයි. අන්න බලන්නකෝ. ඒතර යම් ධර්මයක් වේද ගහන විඤ්ඤාය. ගහන විඤ්ඤාය කියන්නේ ගහන විඥාන ධාතුවෙන් දත යුතු යම් ධර්මයක් වේද. අන්න කේනිච විඤ්ඤාය ගහන විඥාණයෙන් දත යුතු ධර්මය මොකද්ද? ගන්ධායතනෙ. ගන්ධය. ඒතර ඒ ගන්ධය කියන එක කේනිච විඤ්ඤායයි. ඇතම් විඥානයකින් දත යුතුයි. කුමන විඥානයකින්ද? ගහන විඥානයකින්. ඇතම් විඥානයකින් නොදත යුතුයි. ඒ ගන්ධය කියන ධර්මය චක්කු විඤ්ඤාය වෙන්නේත් නැහැ. සෝත විඤ්ඤාය වෙන්නේත් නැහැ. ජීවා විඤ්ඤාය වෙන්නේත් නැහැ. කාය විඤ්ඤාය වෙන්නේත් නැහැ. අන්න. ඒතර පැහැදිලි ඇති මොකද්ද මේ භාග්‍යතුන් වහන්සේ මෙතනදී මේ දේශනා කරන්නේ මේ ඇහැට කනට නාසයට දිවට ශරීරය අපිට දැනෙන්න ඉස්සරම ගන්නේ පංච ප්‍රසාද ඇසුරු කරගෙන පහළ වෙන විඥාන ධාතු වල කෘත්‍ය මතු කරගෙන තමයි මෙතනදී මේ මතු කරලා පෙන්නන. ඇහි යම් ධර්මයක් දත චක්කු විඥානයේ යම් ධර්මයක් දත යුතුද? ඒ දත යුතු ධර්මයේ කේනිච විඤ්ඤායයි. ඇතම් විඥානලිය ඇති. ඒතර යම් ධර්මයක් වේද චක්කු විඤ්ඤාය. ඒතර ඒ ධර්මය මොකක්ද කියන එක අපි හොයාගන්න වෙනවා. ඒතර චක්කු විඤ්ඤාය වූ ධර්මය තමයි රූපායතනය. ඒතර රූපායතනය සෝත විඤ්ඤාය වෙන්නේ. අන්න කේනිචන විඤ්ඤාය. ඒක ඇතම් විඥානකෙන් නොදෙත යුතු. ඒක දකින්න වෙන්නේ චක්කු විඥානේ. එහෙනම් බලන්න බුදුරජාණන් වහන්සේ මේ දැන් අපි හිතනවා අපි ටීවී එකක් දිහා බලාගෙන ඉන්නකොට අපිට ශබ්දෙත් ඇහෙනවා රූපත් පේනවා. දැන් අපිට හිතෙන්නේ මේ දෙකම එකට සිද්ධ වෙනවා කියලානේ. එහෙම එකක් නැහැ. ඒ රූපය දකින්නේ චක්කු විඤ්ඤායයි, ශබ්දේ සෝත විඤ්ඤායයි. ශබ්දේ චක්කු විඤ්ඤායයට විෂය වෙන්නේ. ශබ්දේ මේ චක්කු විඤ්ඤායයට විෂය වෙන්නේත් නැහැ. ඒ විතරක් නෙමෙයි රූපය සෝත විඤ්ඤායයට විෂය වෙන්නේත් නැහැ. එහෙනම් මේ අදාළ විඥාණයෙන් අදාළ දේ පමණයි දත යුත්තේ. ඒතර ඒ දත යුතු ධර්ම ටික තමයි බුදුරජාණන් වහන්සේ එකින්කට රටාවකට මේක යන්නේ නිසා තමයි කේනිච විඤ්ඤාය කියන පදයේදීත් සිත් 89 අටවිසි රූපයේ සිත් චෛසික 52 නිර්වාණ ධාතුව කතා කරනවා. කේනිච නෙවිඤ්ඤායයි. ඉතින් අනිත් පදෙන්දී අනිත් එක නෙවිඤ්ඤාය වෙනවනේ. ඒ නිසා ඒ ටිකම තමයි නැවත අපිට මේ පද දෙකේම අභිධේයාර්ථ වශයෙන් ලැබෙන්නේ. හිතන්නකෝ දැන් කාය විඤ්ඤාණ යම් යේතේ ධම්මා කාය විඤ්ඤාය. යම් ධර්මයක් වේද කාය විඤ්ඤාය. ධර්මය මොකද්ද කියන එක අපි දැන් අපිට පරමාර්ථ තුල ආවනේ. මොකද්ද? තමයි අපි කතා කරන ප්‍රසාදය. පොට්ටබ්බායතනෙ. ඒතර ඒක යේතේ ධම්මා කාය විඤ්ඤාය. කාය විඥාණයෙන් දත යුතු ධර්මයක් වේද? ඒ ධර්මයේ චක්කු විඤ්ඤාය අන්න චක්කු විඤ්ඤාය වෙන්නේත් නැහැ. සෝත විඤ්ඤාය වෙන්නේත් නැහැ. ගහන විඤ්ඤාය වෙන්නේත් නැහැ. ජීවා විඤ්ඤාය වෙන්නේත් නැහැ. ඒක කාය විඤ්ඤායයි. අනේ කේනිච විඤ්ඤාය ධම්මා කේනිචන විඤ්ඤාය ධම්මා. ඇතැම් විඥානයකින් දත යුතුයි, ඇතැම් විඥානයකින් නොදත යුතුයි. එහෙනම් දැන් මෙතෙක් කල් තේරුම් ගන්න රූප ශබ්ද මේ ලෝකයේ පරිශීලනය වෙනකොට රූපය දකින්නේ එක සිතකින්, ශබ්දය අසන්නේ තව සිතකින්, ගන්ධය දැනගන්නේ තව සිතකින්, රසය දැනගන්නේ තව සිතකින්, ස්පර්ශ විඳගන්නේ තව සිතකින්. ඒ සිතේ නැතුව ඒ සිතෙන් දැනගන්න යම් ධර්මයක් වේද ඒක අන්‍යන්‍ය සිතකින් අය දැනගන්නේ නැහැ. ඒක කේනිච විඤ්ඤාය ධම්මා කේනිචන විඤ්ඤාය ධම්මා. පොඩි අපහැදිලි ගතියක් එයි. නමුත් ඕක මේ යම් මට්ටමකට තේරෙනවා ඇති කියලා විශ්වාස කරනවා. මම හිතන්නේ පැහැදිලි ඇති. ඒ වගේම දැන් අපි ගත්තොත් එහෙම දැන් මනෝ විඥාන ධාතු සිත් වශයෙන් ගත්තාමත් එහෙමයි. සිත් වශයෙන් ගත්තාම දැන් කාමාවචර ධර්ම ගත්තාම ඒ කාමාවචර සිත් වලින් දකින්න පුළුවන් සිත් තියෙනවා. ඒතර ඒවා කේනිච විඤ්ඤායයි. හැබැයි ඒ ධර්මම තව සිතකින් දකින්න බෑ. එතකොට නෙවිඤ්ඤායයි. ඔය වගේ විභාග තියෙනවා. දැන් අපි කතා කරොත් දැන් රූපාවචර ධර්ම. දැන් රූපාවචර ධර්ම කියන එක කේනිච විඤ්ඤාය වෙනවා. රූපාවචර ධර්ම කියන්නේ දැන් සමහරලාවට අපි එව්වා දැන් ඇතම් විඥානයකින් දත යුතුයි.
රූපාවචර ධර්මයන්ට පුළුවන් කාමාවචර ධර්ම සමහර අවස්ථාවල් වල ධ්‍යාන අපි දියුණු කරපුවාම සමහර අවස්ථාවලදී අපිට ඒවා දකින්න පුළුවන්. ඒ වගේම සමහරවිට ඒ අවස්ථාවල් වලදී ඒක දකින්න වෙලාවට කේනිච විඤ්ඤය වෙනවා. අනිත් වෙලාවට කේනිච නෙවිඤ්ඤය වෙනවා. ඒක තමයි අපි තේරුම් ගන්නට ඕනේ. ඒ කියන්නේ සමහර සිත් තියෙනවා. අපි හිතමුකෝ දැන් කාමාවචර කුසාසිතක් ගමුකෝ. මේ කුසාසිත යම් මනෝද්වාරික වශයෙන් පහළ වෙන රූපාදී ධර්මයන් අරමුණු කරගෙන වෙන්නත් පුළුවන්. ධ්‍යානයක් අරමුණු කර ඒතර ඒ වෙලාවල් වලදී මොකද වෙන්නේ? ඒක කේනිච විඤ්ඤයයි. ඒ ධර්මයේ ඇතැම් සිතකින් ඒක දකින්න පුළුවන්. හැබැයි ඇතැම් සිත් වලින් ඒක දකින්න බෑ. දැන් අපි ගත්තොත් එහෙම නිවන කියන එක ගන්නොත් දැන් නිවන කියන එක මාර්ගඵල සිත් වලින් තමයි දකින්න තියෙන්නේ. අන්න කේනිච විඤ්ඤයයි. එතකොට කාමාවචර නැත්නම් අපි කතා චක්කු විඤ්ඤාණයෙන් ඒ අපරියාපන්න වූ ධර්මයන් දකින්න බෑ. ඒතර කේනිච නෙවිඤ්ඤයයි. ඔන්න ඔය විදිහට අර ඒ හිත අරමුණු කරන විදිහ සහ ඒ අරමුණු වෙන ආකාරය අනුව තමයි මෙන්න මේ කේනිච විඤ්ඤය සහ කේනිච නෙවිඤ්ඤය කියන පදය බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මේකෙදී අපි දැනගත යුතු දේ තමයි ඒ ධර්මයෙන් දත යුතු ධර්මය, ඒ ධර්මයෙන් නොදත යුතු ධර්මය. ඉතින් ඕක පිළිබඳව අපිට ලොකු විග්‍රහයක් කරන්න වෙනවා. ඒ කියන්නේ ඔකේ පංචප්‍රසාද ඔයගොල්ලන්ට ගැටලුවක් හිටින්නේ නැහැ. ඒක ඉස්සෙල්ලා තේරුම් ගන්නකො. ඒක ඉස්සෙල්ලා තේරුම් ගන්න. පංචප්‍රසාද කියලා කියන්නේ පංච විඥානයන්. පංච විඥානය ඔයගොල්ලන්ට අපහසුයක් වෙන්නේ නැහැ. මොකද හේතුව ඒක පැහැදිලිව ඔයගොල්ලන්ට තේරෙනවා. ඒ කියන්නේ යේතේ ධම්මා චක්කු විඤ්ඤය චක්කු විඤ්ඤයෝ ධර්මයක් වේද ඒක සෝත විඤ්ඤය වෙන්නේ නැහැ. සෝත විඤ්ඤයෝ ධර්මයක් වේද ඒක චක්කු විඤ්ඤය වෙන්නේ නැහැ. අන්න ඒ පිළිබඳව ඔයගොල්ලන්ට අදහසක් ඇති. මනෝ විඥාන ධාතු ආදී සිත් වලට එනකොට මොකද වෙන්නේ? කාමාවචරාදී ධර්ම. දැන් කාමාවචර කියන ධර්ම වලින් සමහර ධර්ම දකිනවා. සමහර ධර්ම දකිනවා. ඒ අරමුණු කරනවා. එතකොට කේනිච විඤ්ඤයයි. සමහර ධර්ම කාමාවචර ධර්ම අරමුණු වෙන්නේ නැහැ. එතකොට කේනිච නෙවිඤ්ඤයයි. මොකද ඒක වෙන සිත් වලින් අරමුණු වෙන්නේ. අනේ ඒ වගේ එකක් තියෙනවා. ඒ වගේම ඊට පස්සේ කාමාවචර ධර්ම තව සිතකින් දකින්න පුළුවන්. එතකොට ඒක දත යුතු ධර්මයක් වෙනවා. සව ධර්මයකට අරමුණු වෙන්නේ නැහැ. ඉතින් ඔක දෙපැත්තට මාරු වෙවීම එක සිද්ධ වෙනවා. ඊට පස්සේ රූපාවචර ධර්ම. දැන් අරූපාවචර ගත්තාම අරූපාවචර ධර්ම ගත්තාම කාමාවචර රූපාවචර මේ සියලුම ධර්ම වෙලාවට කේනිච විඤ්ඤයයත් වෙනවා. කේනිච නෙවිඤ්ඤයයත් වෙනවා. මොකද කාමාවචර ධර්ම වලින් රූපාවචර ධර්ම වෙලාවකට දත යුතු දකින්න වෙලාවට ඒක කේනිච විඤ්ඤයයි අනිත් වෙලාවට කේනිච නෙවිඤ්ඤයයි. එහෙම තියෙනවනේ දැන් අපි දැන් මොකද දැන් නාම ධර්ම කියලා කියන්නේ වෙනම එකක්. දැන් චක්කු විඤ්ඤාණ නම් වර්තමාන රූප ශබ්ද ගන්ධ රස අරමුණු කරගෙන පවතින. හැබැයි අපි යම් වෙලාවක හිතන්නකෝ අපි මනසෙන් අපි අරූපාවචර ධර්මයක් අරමුණු කරනවා. රූපාවචර ධර්මයක් අරමුණු වෙනවා. අන්න එතකොට ඒ සිතට එක කේනිච විඤ්ඤයයි. හැබැයි ඒක ඒ වෙලාවෙන් බැහැර වෙනකොට අන්න එතකොට කේනිච නෙවිඤ්ඤයයි. අර ඒ ස්වභාවය අනුව තමයි මේක අපි මොකද මනෝ විඥාන ධාතුව කියලා කියන්නේ ඒකේ ලොකු සංකීර්ණ බවක් තියෙනවා. අන්න ඒ නිසා තමයි ඔයගොල්ලන්ට මේක අපහසුයක් ආවොත් හිටින්නේ. නමුත් දෙපස් විඥාන වලින් ඕක හොඳට පැහැදිලි කරගන්න පුළුවන්. මතක ඇති අපි පරිත්තා රම්මන ත්‍රික එහෙම කතා කළා. මහග්ගතා රම්මන එහෙම ත්‍රික එහෙම කතා කරන අවස්ථාවල මතක ඇති සමහර ඒකාන්ත අනේකාන්ත වශයෙන් පද අරගෙන මතකද කතා කළා. ඒ සමහර අවස්ථාවල මේ ධර්ම අරමුණු කරනවා. අරමුණු නොකරන අවස්ථාවල් තියෙනවා. එතකොට අරමුණු කරනකොට ඒ ධර්ම කේනිච විඤ්ඤයයි. අරමුණු කරනකොට රූපාවචර ධර්මය ඇතැම් විඥානයකින් දකින්නකොට අන්න එතකොට මේක කේනිච විඤ්ඤය වෙලා තියෙන්නේ. හැබැයි අනිත් වෙලාවට කේනිච නෙවිඤ්ඤය වෙලා තියෙන්නේ. ඒ ඇතැම් විඥානයකින් දත යුතු වෙනවා. අනිත් වෙලාවට ඇතැම් විඥාන නොදත යුතු වෙනවා. ඉතින් ඒ නිසා ඔකේ ලොකු සංකීර්ණ භාවයක් තියෙනවා. සංකීර්ණ භාවයක් කියන අරමුණු වෙන විදිහ අනුව තමයි අපි අර කේනිච විඤ්ඤය කේනිච නෙවිඤ්ඤය ධම්මා කියලා කතා කරන්නේ. එතකොට අපිට මේ දුක පදයේදී කේනිච විඤ්ඤය ධම්මා කියන එකේදී සිත් 89 චෛසික 52 අටවිසි රූපය සහ නිර්වාණ ධාතුව කියන පරමාර්ථ ධර්ම හතරම අරගෙන තියෙනවා. හරි. ඒක අපිට අපහැදිලිතාවයක් නැහැනේ. මොකද හේතුව? හරි සිත් 89 ගමුකෝ. කාමාවචර සිත, රූපාවචර සිත, අරූපාවචර සිත් ටික, ලෝකෝත්තර සිත් ටික. අන්න කේනිච විඤ්ඤය ධම්ම. අන්න ඇතම් විඥානයකින් දත යුතු ධර්ම.
ඇතැම් විඥානයකින් දත යුතු ධර්ම හැටියට තියෙන මොනවද? අන්න කාමාවචර සිත් ටික තියෙනවා, චෛසික ටික තියෙනවා, නිර්වාණ ධාතුව තියෙනවා, ලෝකෝත්තර සිත් තියෙනවා. අන්න ඇතැම් විඥානයකින් දත යුතුයි. අන්න කාමාවචර සිත් ගත්තාම කාමාවචර සිත් වලින් එක දකින්න පුළුවන්. අරමුණු කරගන්න පුළුවන් කේනිච විඤ්ඤායා ධම්මා. ඊට පස්සේ ඒ ටිකම තියෙනවා කේනිච නෙවිඤ්ඤායා පදේදී. මොකද හේතුව? එවුවා ඒ වෙලාවල් වලට කේනිච විඤ්ඤාය වෙන අනිත් වෙලාවලට කේනිච නෙවිඤ්ඤාය වෙනවා. ඒකද අපි රූපාවචර ගත්තාම ඒ වගේම රූපාවචර ධර්මත් රූපාවචර කියන ධර්ම කේනිච විඤ්ඤායයි. ඇතැම් විඥානයකින් දත යුතුයි. අපි ගත්තොත් එහෙම සමහරවල් වලට අපි හිත දියුණු කරලා තියෙන අවස්ථාවල් වල අභිඥාදී සිත් වලින් අපිට පුළුවන් රූපාවචර ආදී ධර්ම සමහරවල්ට ඒවා දකින්න. ඇතැම් විඥානයකින් ඒවා දත යුතුයි. හැබැයි ඇතැම් විඥානයකින් නොදත යුතු කියන කොටසෙත් ඒ ටිකම තියෙනවා. ඇයි ඇතැම් විඥානයකින් දත යුතුයි, ඇතැම් විඥානයකින් නොදත යුතුයි. ඉතින් ඒව දකින්න බෑ මේ සාමාන්‍ය කාමාවචර හිතකින් රූපාවචර ධර්ම. එනිසා ඒවා අර නවිඤ්ඤය කියන පදෙත් ඒ ටිකම තියෙනවා. චෛසික 52ත් එහෙමයි. ඒවා අර කේනිච විඤ්ඤය කියන තැනදී පව් දෙනකොට කේනිච විඤ්ඤය වෙනවා. හැබැයි අවබෝධ කියන්නේ දකින්න බැරි අවස්ථාවල වල පහළ වෙනකොට දැන් හිතන්නකො ලෝක නිර්වාණ ධාතුව ගත්තාම නිවන කියන ධර්මය කේනිච විඤ්ඤයයි. මොකෙන්ද කේනිච විඤ්ඤය වෙන්නේ? නිවන කියන ධර්මය අනැතැම් විඥානයකින් දත යුතුයි. ඒ තමයි මාර්ගඵල සිත් වලින් දත යුතුයි. කේනිච නෙවිඤ්ඤය. කේනිච නෙවිඤ්ඤාය කියන පදෙත් නිර්වාණ ධාතුව තියෙනවා. ඇයි? ඒක කාමාවචර අපි ගත්තොත් චක්කු විඥාන, සෝත විඥාන, ගාහන විඥාන ඒවගෙන් දකින්න බෑ. ඒක කාමාවචර සිත් වලින් නවිඤ්ඤය වෙලාව ඒ කියන්නේ සමහරව නිවන අරමුණු කරගෙන ඥාන සම්පයුත් වශයෙන් පහළ වෙනකොට යම් ආකාරයකින් තිබුණාට ඒක ඒකාන්ත වශයෙන් අපිට ගන්න බෑ. ඒ නිසා කේනිච නෙවිඤ්ඤයයි. අන්න නිවන කියන එක කේනිච විඤ්ඤයත් ඇතැම් විඥානයකින් දත යුතුයි. එතකොට මාර්ගඵල සිත් වලින් තමයි ඒක දකින්න තියෙන. ඒතර කේනිච විඤ්ඤය කියන පදේට නිවන කියන ගිහින් තියෙනවා. කේනිච නෙවිඤ්ඤය කියන පදයටත් නිවන කියන එක ගිහින් තියෙනවා. මොකද හේතුව ඇතැම් විඥානයකින් නොදත යුතු ධර්මයක්. අර ඒ වගේ එනිසා මෙතනදී මේ සියලු පරමාර්ථ ධර්ම මේ පද දෙකේම විග්‍රහ වෙනවා. ඒ නිසා ඕකේ දැනට ඔයගොල්ලෝ තේරුම් ගන්න අර පංච විඥාන වල කතාව මුලින්ම තේරුම් ගන්නකෝ. එතකොට යම් අදහසක් ගන්න පුළුවන් මේ පදේ පිළිබඳව. ඊට පස්සේ අපි මනෝ විඥාන ධාතුව තුළ ඒකේ බෙදීම් තියෙන. බෙදිනවා කියන්නේ කාමාවචර ධර්ම අරගෙන රූපාවචර ධර්ම අරගෙන අරූපාවචර ධර්ම අරගෙන ඒ සිතෙන් අරමුණු වෙන ධර්ම කොට අපි කියනිච්ච විඤ්ඤය වෙනවා. අනිත් පැත්තේ නෙවිඤ්ඤය වෙනවා. ඒ පිළිබඳව ටිකක් අධ්‍යයනයක් කරගන්න. මොකද හේතුව ඒක ලොකු විස්තරයක්. ඒක අපිට කතා කරන්න වෙනවා වෙනම. ඒ හිතෙන් වෙන අරමුණු අරගෙන කොහොමද මේක වෙන්නේ කියන කතාව. නමුත් දැනට පදේ අර්ථය වටහා ගැනීම සඳහා ওই විදිහට මේක තේරුම් ගන්න කොහොමද අර මුල් පද ටික මතක ඇති. ඒ තමයි ප්‍රසාද විඤ්ඤාය චක්කු විඤ්ඤාණ ආදී ධර්ම උදව් කරගෙන. එතකොට පදේ අර්ථය පැහැදිලි වෙනවා හොඳට. ඒතර ඒක පුළුවන් අපිට ඉස්සරහට පාවිච්චි කරන්න. මම හිතන්නේ ඒක පැහැදිලි ඇති. ඒක පැහැදිලි ඇති. ඒ කියන්නේ චක්කු විඤ්ඤාය වූ ධර්මයක් වේද ඒක සෝත විඤ්ඤාය වෙන්නේ නැහැ. සෝත විඤ්ඤාය වූ ධර්මයක් වේද ඒක චක්කු විඤ්ඤාය වෙන්නේ නැහැ. ඒ වගේම චක්කු විඤ්ඤාය වූ ධර්මයක් වේද ඒක ගහන විඤ්ඤාය වෙන්නේ නැහැ. ඒතොර ඒ ධර්මය මොකක්ද කියන එක ඉතින් දන්නවනේ හා. ඒක ගහන විඤ්ඤාය වූ ධර්මයක් වේද ඒක චක්කු විඤ්ඤාය වෙන්නේ නැහැ. චක්කු විඤ්ඤාය වූ ධර්මයක් වේද ඒක ජීවා විඤ්ඤාය වෙන්නේ නැහැ. ඒතොර ඒක චක්කු විඤ්ඤාය වූ ධර්මයක් අපි කියමු රූපායතනය කියලා ඒක ජීවා විඤ්ඤාය වෙන්නේ නැහැ. හැබැයි ජීවා විඤ්ඤාය වූ ධර්මයක් වේද ඒක චක්කු විඤ්ඤාය වෙන්නේ නැහැ. ඔය විදිහට ඔක අර පංච ප්‍රසාද වලින් පොඩ්ඩක් කතාව තේරුම් ගත්තාම මේක මොකද්ද මේ බුදුරජාණන් දේශනා කරා මේ ධර්ම වලින් මේ ධර්ම තමයි දත යුත්තේ මේ ධර්ම වලින් මේ ධර්ම තමයි නොදත යුත්තේ. සමහර ධර්ම තියෙනවා කේනිචි එකම ධර්මයේ තියෙනවා ඇතම් විඥානකෙන් දත යුතුත් වෙනවා ඇතම් විඥානකෙන් නොදත යුතුත් වෙනවා. ඒ අවස්ථාව අනුව ඒක බෙදීම ගලප ගන්නට ඕන. මෙතනදී තේරුම් ගන්න මේ ඉස්සල්ලා පදේ අර්ථය මොකද්ද භාග්‍යතුන් වහන්සේ මෙතන අපිට මතු කරන්නේ කියන එක තේරුම් ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට නොතේරෙන අර මනෝ විඥාන ධාතුව තුල කොහොමද මේ කේනිච විඤ්ඤාය කේනිච නෙවිඤ්ඤාය කියන පදේ අපි පස්සේ හිමීට වැඩිදුර අධ්‍යයනයක් සිද්ධ කරගත යුතුයි. ඒකේ අපි තව දැනුමක් කියන කොටස දියුණු කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා. නමුත් පැහැදිලි ඇති මේ වචනේ අර්ථය පැහැදිලි වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. එය තේරුණා නම් මේක ලොකු දෙයක්. එහෙනම් මේ පද දෙකේම එකම අභිධේයාර්ථ ටික තියෙන්නේ. එකම උත්තර ටිකක් අපිට එන්නේ. ඒ තමයි මොනවද? ඔයගොල්ලන්ට මේක තවදුරටත් ඕනම් පුළුවන් කොලයක ලියාගෙන ඔක මේ බැලුවා නම් පැහැදිලිව පුළුවන් තේරුම් ගන්න. ඒ කියන්නේ
චක්කු විඤ්ඤාය වෙන්නේ මොකක් ආයකදයි සෝත විඤ්ඤාය වෙන්නේ නැත්තේ. සෝත විඤ්ඤාය ධර්මයේ චක්කු දැන් කාමාවචර සිත් ටිකක් ගන්න මේ සිත් ටික නම් දැන් සිත් ටික කේනිච විඤ්ඤායත් වෙලා තියෙනවනේ. ඒතර එහෙනම් කේනිච විඤ්ඤාය නම් කාමාවචර සිත්. ඇතම් විඥානයකින් දත් වෙනවා. කාමාවචර ධර්ම දකින්න පුළුවන් මොන සිත් වලින්ද? එතකොට ඒක කේනිච විඤ්ඤාය වෙනවා. ඇතම් සිත් වලින් දකින්න බෑ. එතකොට ඒ ටික කේනිච නෙවෙයි. ඒ නිසා තමයි පද ටික කේනිච නෙවිඤ්ඤාය කියන පදෙත් තියෙන්නේ. ඒ නිසා ඒක ඔයගොල්ලෝ සටහනක් නියම යම් මට්ටමකට ගහගෙන බැලුවොත් යම් මට්ටමක් මේකේ තේරුම් ගන්න පුළුවන් වෙයි. එහෙනම් මේක අභිධේයාර්ථ ටික අපි හිතලා බලමු. ඉතින් දෙකේම එකම ටිකක් තියෙන්නේ. ස්කන්ධ පහම තියෙනවා. ආයතන 12ම තියෙනවා. ධාතු 18ම තියෙනවා. ආර්ය සත්‍ය 4ම තියෙනවා. ඉතින් ඔකේ අපහසුවක් නැතුව ඇති. ස්කන්ධ පහ රූප වේදනා සංඥා සංකාර විඤ්ඤාණ. මොකද දෙකේම එකම මේ ටිකක් එන්නේ. දෙකේම එකම අභිධේයාර්ථ ටිකක් එන්නේ. නිසා ස්කන්ධ පහම තියෙනවා. වේදනා සංඥා සංකාර විඥාන ආයතන 12 තියෙනවා. රූප ආයතන මන ආයතන ධම්ම ආයතන ධාතු 18ම තියෙනවා. රූප ධාතු චක්ක මේ සද්ද ධාතු ගන්ධ ධාතු යන ආදී වශයෙන් ආර්ය සත්‍ය 4ම තියෙනවා. එහෙනම් මේකේ යම්කිසි අදහසක් ගම්මි වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. එහෙනම් මේකේ නොතේරෙන තැනක් තියෙනවා. නොපැහැදිලි තැනක් තියෙනවා නම් ප්‍රශ්නයක් විතර අහන්න දන්න දෙයක් තියෙනවා නම් කියලා දෙන්න. එහෙනම් හැම දිනාටම තෙරුවන් සරණයි.